Welcome back to English Tube. Today we are going to learn lesson number 4, regular verbs. අපි පහුගිය පාඩම් වල ඉගෙන ගත්තා be verbs ගැන. එතකොට ඔයාලට මතක ඇති පළවෙනි පාඩමේ අපි ඉගෙන ගත්තා කොහොමද සරල වාක්‍යයක් හදන්නේ කියලා. එතකොට අපි පාවිච්චි කළේ regular verbs. ඒ කියන්නේ be verbs නොවන verbs ටික ක්‍රියාපද කීපයක් අපි පාවිච්චි කළා. අද පාඩම ඒ regular verbs හා සම්බන්ධයි. හොඳයි. අපි දැන් බලමු regular verbs වල නැතාර්ථය. ඔයාලා පළවෙනි පාඩම පොඩ්ඩක් මතක් කරගත්තොත් ඒකෙදී අපි example එකක් ගත්තා I eat fish කියලා. කියන්නේ මම මාළු කනවා කියලා. ඒක regular verbs වලින් අපි කරපු ඇතාර්ථයේ ප්‍රකාශයක්. එතකොට අපි අද බලමු කොහොමද regular verbs වලින් නැහැ කියන අර්ථය ප්‍රකාශ කරන්නේ කියලා. ඔයාලට මතක ඇති අපි පළවෙනි පාඩමේදී ඉගෙන ගත්ත ක්‍රියාපද කීපයක්. ඒ කියන්නේ regular verbs සාමාන්‍ය ක්‍රියාපද කීපයක්. මෙන්න මේ වගේ. eat, drink, teach, cut, play. මෙන්න මේ වගේ ක්‍රියාපද කීපයක් අපි ඉගෙන ගත්තා. මේ හැම එකකටම ආවේනික තේරුමක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට eat කියන්නේ කනවා, drink කියන්නේ බොනවා, teach කියන්නේ උගන්වනවා, cut කියන්නේ කපනවා, play කියන්නේ සෙල්ලම් කරනවා. එතකොට මේ හැම එකටම සාමාන්‍ය තේරුමක් තියෙනවා. ඔයාලා පොඩ්ඩක් බැලුවොත් මේ හැම ක්‍රියාපදයකටම පොදු එක තේරුමකුත් තියෙනවා. ඒ තමයි කරනවා කියන අර්ථය. දැන් බලන්න eat කියන්නේ කනවා කියන්නේ කරනවා. යම්කිසි දෙයක් කරනවා. drink කියන්නේ බොනවා. ඒ කියන්නේ යම්කිසි දෙයක් කරනවා. teach කියන්නේ උගන්වනවා. ඒ කියන්නේ යම්කිසි දෙයක් කරනවා. cut කියන්නේ කපනවා. play කියන්නේ සෙල්ලම් කරනවා. ඒ හැම එකකම අර්ථවත් වෙන්නේ යම්කිසි දෙයක් කරනවා කියන අදහස. එතකොට අපිට මෙහෙම දෙයක් හිතන්න පුළුවන්. ඔය හැම ක්‍රියාපදයක් ඇතුළෙම සැඟවිච්ච පොදු ක්‍රියාපදයක් තියෙනවා. ඒ තමයි කරනවා කියන අර්ථය. එතකොට ඉංග්‍රීසියේදී දැන් මේ කරනවා කියන එක වෙනම ගත්තොත් ඒකත් ක්‍රියාපදයක් නේ. එතකොට කරනවා කියන එකට අපි ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ? කරනවා කියන එකට කියන්නේ do කියලා. එතකොට ඔයාලා දන්නවා සාමාන්‍ය ක්‍රියාපදයක වර්තමාන ස්වභාවය, අතීත ස්වභාවය, සහ අනාගත ස්වභාවය තියෙනවා. ඒ වගේම ඒකවචන බහුවචන අනුව උක්තය ඒකවචන හෝ බහුවචනොත් ඒකේ පොඩි වෙනසක් වෙනවා වර්තමාන කාලයේදී. S හරි ES හරි එකතු වුණා මතක ඇති. හොඳයි මේ do කියන ක්‍රියාපදයට අපි තනිව ගත්තොත් ඒකත් regular verb එකක්. කියන්නේ eat, drink වගේ සාමාන්‍ය ක්‍රියාපදයක්. එතකොට එතෙන්දිත් අපි do කියන එක වර්තමානයේදී එකට උක්තය ඒකවචනොත් ES එකතු කරලා does කියලා හදා ගන්නවා. උක්තය බහුවචන නම් වර්තමානයේදී do කියලා මේක තියෙනවා. හොඳයි අපි දැන් ඒක පොඩ්ඩක් විස්තරාත්මකව බලමු. වර්තමාන කාලයේදී මම කිව්වා වගේ do කියන එක උක්තය බහුවචනොත් do කියලාම තියෙනවා. උක්තය ඒකවචනොත් does කියලා. ඒ කියන්නේ DOES does කියලා හැදෙනවා. අපි එක්සැම්පල් එකක් ගත්තොත් I, we, you, they කියන බහුවචන ස්වභාවයේ සර්වනාමත් එක්ක මේක do කියලා අපි පාවිච්චි කරනවා. ඒකවචන විදිහට උක්ත වෙන සර්වනාම ගත්තොත් he, she, it. මේවත් එක්ක අපි do කියන එක does කියලා වෙනස් කර ගන්නවා. ES එකතු කරලා. එතකොට do කියන එකේ past tense එක අතීත කාලයේ did did regular verbs වලදී අතීත කාලයේදී ඒකවචන බහුවචන ભેදයක් නැහැ. අපි හැම එකක් එක්කම පාවිච්චි කරන්නේ did කියලා. ඒ වගේම අනාගත කාලයේදී future tense එකේදී එතකොට මතක ඇති අපි පළවෙනි පාඩමේ ඉගෙන ගත්තා. අපි ක්‍රියාපදයේ අනාගතේ වුණ will කියලා පාවිච්චි කරනවා. අර I eat fish කියන එක I will eat fish කියලා අපි පාවිච්චි කළේ. ඒ කියන්නේ ක්‍රියාපදයේ මුලින් will කියන වචනේ එකතු වෙනවා. do කියන එකත් ඒ වගේමයි වෙනසක් නැහැ. අපි will do කියලා තමයි අනාගතේ පාවිච්චි කරන්නේ. උක්තේ ඒකවචන උනත් බහුවචන උනත් ඒක will do කියලා තමයි පාවිච්චි කරන්නේ. වර්තමාන කාලෙදී විතරයි උක්තේ ඒකවචන නම් does කියලා උක්තේ බහුවචන නම් do කියලා අපි පාවිච්චි කරන්නේ. හොඳයි මෙන්න මේ chart එක දැන් පොඩ්ඩක් බලන්න. මේ chart එකේ වල සමර එකක් වෙන්නේ present tense එකේදී ඒ කියන්නේ වර්තමාන කාලයේදී අපි ගත්තොත් අපි දන්න සර්වනාම හතත් එක බැලුවොත් I එක do. I කියන එක ඒකවචන වලට අපි ඉගෙන ගත්තා ඉංග්‍රීසියේදී regular verbs එක්ක I කියන එක බහුවචන ස්වරූපෙන් තමයි අපි පාවිච්චි කරන්නේ. you කියන එක බහුවචන කොහොමත් එතකොට do කියලා යෙදෙන්නේ. they කියන එක බහුවචන theyත් එක්ක do යෙදෙන්නේ. he කියන එක ඒකවචන, it කියන එක ඒකවචන, she කියන එක ඒකවචන. ඒවත් එක යෙදෙන්නේ does කියලා. හොඳයි. past tense එකේදී අතීත කාලයේදී ඒකවචන බහුවචන ભેදයක් නැහැ. did කියලා තමයි පාවිච්චි කළේ. එතකොට I did, you did, they did, he did, she did, it did. එතකොට අනාගත කාලයේදී future tense එකේදී උක්තය ඒකවචනද බහුවචනද කියන එක අපි සලකන්නේ නැහැ. කොහොමද දෙන්නේ? will do කියලා. I will do, you will do, they will do, he will do, it will do, she will do.
අපි තව එක්සාම්පල් එකක් බලමු. I do my homework. ඒ කියන්නේ මම මගේ homework කරනවා. ඒ කියන්නේ මට ගෙදරදී කරන්න දෙන වැඩ මම කරනවා කියන එක. එතකොට අපි මේක මේ I do my homework කියන මේ වාක්‍යය අපි අනිකුත් සරණාමත් එක්ක පාවිච්චි කරලා බලමු. You do your homework. ඒ කියන්නේ ඔබ ඔබගේ ගෙදර වැඩ කරනවා. He does his homework. ඔහු ඔහුගේ ගෙදර වැඩ කරනවා. She does her homework. ඇයගේ ගෙදර වැඩ කරනවා. It does its homework. ඒ කියන්නේ ඌගේ homework කරනවා. ඇත්තට ඒක ප්‍රායෝගිකව ප්‍රැක්ටිකල් වාක්‍යයක් නෙමෙයි. මෙතන අපි සතෙක් හරි අප්‍රාණවාචි දෙයක් ගැන කතා කරලා නමුත් මේ අපි තියරි එක මේක ඉගෙන ගන්න හින්දා අපි ඒක එහෙම පාවිච්චි කරමු. It does its homework. ඌගේ homework ගෙදර වැඩ කරනවා. ඊළඟට they do their homework. ඔවුන්ගේ ගෙදර වැඩ කරනවා. දැන් මෙතන ඔයාලා අලුත් වචන කීපයක් ඉගෙන ගන්නවා. දැන් බලන්න මෙතන I do my homework. මෙතන my කියලා වචනයක් තියෙනවා. ඊළඟට you do your homework. මෙතන your කියලා එකක් තියෙනවා. He does his homework. මෙතන his කියලා වචනයක් තියෙනවා. It does its homework. Its කියලා වචනයක් තියෙනවා. She does her homework. Her කියලා වචනයක් තියෙනවා. They do their homework. their කියලා වචනයක් තියෙනවා. මෙතන ඔයගොල්ලෝ හොඳට බැලුවොත් මේ I, you, he, she, it, they මේවා අපි දන්නවා සර්වනාම පද. එතකොට මේ my, your, his, her, its, their මේවා අයිතිය හඟවන විදිහේ සර්වනාම පද. මෙතනදී අයිතිය හැඟවීමක් කරන දැන් my කියන්නේ මගේ, your කියන්නේ ඔබේ, his කියන්නේ ඔහුගේ, her කියන්නේ ඇයගේ, its කියන්නේ ඌගේ, එහෙම නැත්නම් එයගේ, their කියන්නේ ඔවුන්ගේ. අයිතිය හඟවන සර්වනාම පද කීපයක් අපි මේ වාක්‍යයත් එක්ක ඉගෙන ගන්නවා. ඊළඟට past tense එකේදී do වෙනකොට අපි do කියන එක past tense එකේදී did වෙනවා. මේ වාක්‍ය ටික බලන්න. I did my homework. මම මගේ ගෙදර වැඩ කළා. You did your homework. ඔබ ඔබගේ ගෙදර වැඩ කළා. He did his homework. ඔහු ඔහුගේ ගෙදර වැඩ කළා. She did her homework. ඇය ඇයගේ ගෙදර වැඩ කළා. It did its homework. ඌගේ ගෙදර වැඩ කළා. They did their homework. ඔවුන්ගේ ගෙදර වැඩ කළා. ඊළඟට බලමු future tense අනාගත කාලය. අනාගත කාලයේදී I will do my homework. මම මගේ ගෙදර වැඩ කරාවි. You will do your homework. ඔබ ඔබගේ ගෙදර වැඩ කරාවි. He will do his homework. ඔහු ඔහුගේ ගෙදර වැඩ කරාවි. It will do its homework. ඌගේ ගෙදර වැඩ කරාවි. She will do her homework. ඇයගේ ගෙදර වැඩ කරාවි. They will do their homework. ඔවුන්ගේ ගෙදර වැඩ කරාවි. අපි අනාගත ස්වරූපින් කියන්නේ. හොඳයි. දැන් අපි do කියන ක්‍රියාපදයක් අපි ඉගෙන ගත්තා. ඇත්තට ඒකත් කිසි වෙනසක් නැහැ. අපි පළවෙනි පාඩමේ ඉගෙන ගත්ත eat, drink, play, cut වගේ සාමාන්‍ය ක්‍රියාපදයක්. මම මේ පාඩම පටන් මුලදී කිව්වා මේකේ අර තව විශේෂ අවස්ථාවක් තියෙනවා කියලා. ඒ කියන්නේ ඕනම රෙගියුලර් ක්‍රියාපදයක් ඇතුලේ මේ do කියන එකක් සංගය තියෙනවා කියලා. හොඳයි. අපි දැන් ඉගෙන ගන්න හදන්නේ මේ වගේ රෙගියුලර් verbs එක්ක සාමාන්‍ය වාක්‍යයක් අපි කොහොමද නැතාර්ථයට හරවන්නේ කියලා. ඒ කියන්නේ නෙගටිව් ෆෝම් එකකින් වාක්‍යයක් හදන හැටි. මෙතෙන්දී අපිට මේ do කියන එක අවශ්‍ය වෙනවා. ඔයාලට මතක ඇති මම කියලා දුන්නා be verbs වලදී be verbs කියන අපි දන්නවා am, is, are, was, were, will be කියන මේ ඔක්කොම එකතු වෙච්චාම be verbs ඒවත් සංගවිච්ච තේරුම. ඒවා තේරුම ඉන්නවා සිටිනවා වෙනවා කියලා. ඒ වගේම regular verbs වල සංගවිච්ච තේරුම පොදු තේරුම තමයි කරනවා කියන එක. කරනවා කියන එක වෙනම ගත්තොත් do කියලා අපි පාවිච්චි කරනවා. ඒක තමයි අපි දැන් මේ ඉගෙන ගත්තේ. හොඳයි. අපි නැතාර්ථය දැන් අපි සලකා බලමු. කොහොමද නැතාර්ථයට වාක්‍යයක් හදාගන්නේ කියලා. දැන් අපි ගමු අපිට පුරුදු එක්සැම්පල් එක. ඒ කියන්නේ I eat fish කියන එක. දැන් මෙතෙන්දී ඔයාලට තේරෙයි I eat fish කියන එකේ සැඟවෙච්ච තේරුම කරනවා කියන එක eat කියන කරනවා කියන එක තමයි do කියන එක. I උක්තය බහුවචන ස්වරූපයෙන් තියෙන ඉඳ ඒක do කියලා අපි ගන්නවා. ඊළඟට you eat fish කියන එකේ සැඟවෙච්ච අර්ථය do මොකද you කියන එක බහුවචන උක්තයක් හින්දා. ඊළඟ he eats fish කියන එකේ සංගවිච්ච අර්ථය අපි ගන්නවා does කියලා. මොකද ඒකේ උක්තය ඒක වචනයි. she eats fish කියන එකෙත් does කියලා ගන්නවා. it eats fish කියන එකෙත් does කියලා ගන්නවා උක්තය ඒක වචන නිසා. they eat fish කියන එකේ do කියලා ගන්නවා උක්තය බහුවචන නිසා. හරි. ඊට පස්සේ අපි නැහැ කියන අර්ථය නැතාර්ථයට අපි වාක්‍යයක් හදනකොට be verbs වලට මතක ඇති අපි කලේ I am good, I am not good. අපි එහෙමයි පාවිච්චි කළේ. ඒ කියන්නේ be verb එකට පස්සේ අපි not කියලා පාවිච්චි කළා. නැත්නම් කියන්නේ not කියන වචනේ ගත්තා. මෙතෙන්දිත් අපි regular verbs වලදීත් not කියන එක පාවිච්චි කරනවා. අපි not කියන එක එකතු කරන්නේ do කියන එකට. අර සංගවෙච්ච
do කියන වචනේ අපි එළියට අරගෙන ඒකට තමයි not එක එකතු කරන්නේ. දැන් මේ බලන්න මේ උදාහරණ ටික අපි බැලුවොත් I eat fish කියන එක අපි ඇතර do not කියලා තමයි හදාගන්නේ. මොකද ඒක I කියන එක උත්තේ බහුවචන නිසා. you eat fish කියන එකේ do not කියලා හදනවා. ඒකෙත් උත්තේ බහුවචන නිසා. he eats fish කියන එකේ does not. මොකද he කියන එක උත්තේ එක වචනය. she eats fish කියන එකත් does not වෙනවා. it eats fish කියන එකත් does not වෙනවා. they eat fish කියන එක do not. they කියන එක බහුවචන නිසා. කරන්නේ මෙන්න මෙහෙම අපි තේරුම් ගත සංගවෙච්ච ක්‍රියාපදයට not එකතු කරපුවම මේ කොටස අපි ක්‍රියාපදයට මුලින් තියෙනවා. ඒ කියන්නේ උක්තයට පස්සේ ක්‍රියාපදයට කලින්. අන්න එතන අපි මේක ඇතුළත් කරලා වාක්‍යය හදනවා. ඒ කියන්නේ I eat fish කියන එක I do not eat fish. මම මාළු කන්නේ නැහැ. I eat fish කියන්නේ මම මාළු කනවා. මම මාළු කන්නේ නැහැ කිව්වොත් නැත අර්ථයට වෙනකොට I do not eat fish. ඊළඟට ඔබ මාළු කන්නේ නැහැ කියන එක ඔබ මාළු කනවා නම් you eat fish. එතකොට නැත අර්ථයට ඒක හැරෙවට පස්සේ you do not eat fish. ඊළඟට ඔවුන් මාළු කන්නේ නැහැ. they do not eat fish. ඔහු මාළු කන්නේ නැහැ. he does not eat fish. ඇය මාළු කන්නේ නැහැ. she does not eat fish. ඌ මාළු කන්නේ නැහැ. it does not eat fish. හොඳයි. මෙතෙන්දී පොඩ්ඩක් ඔයාලා කල්පනාවෙන් බැලුවොත් අපි do not does not කියන එක අපි ක්‍රියාපදයට මුලින් තියලා ප්‍රශ්නාර්ථය හැදුවා. දැන් පොඩ්ඩක් බලන්න මේ I do not eat fish කියන එක හරි ප්‍රශ්නයක් නෑ. You do not eat fish කියන එකත් හරි. They do not eat fish කියන එකත් ප්‍රශ්නයක් නෑ. දැන් he does not eat fish කියන එකේ ඔයාලට මතක ඇති අපි eat කියන එක eats කියලා තමයි අපි ඒක වචන ස්වභාවය තිබ්බේ. නමුත් මෙතෙන්දී S අකුර නෑ. හරි. ඒකට හේතුව මේකයි. දැන් අපි he does not eat කියලා මේ වාක්‍යයේ පටන් අරගෙන එනවනේ. එතකොට does කියන එකේදී ඔන්න ඒක වචන ස්වභාවය අපි හංගවලා තියෙනවා. ඊට පස්සේ ආපහු ඒක රිපීට් කරන්නේ. ආපහු ඒක නැවත කියන්නේ. අන්න ඒකින්ද eats කියලා පාවිච්චි කරන එක eat කියලාම තියෙනවා. ඉංග්‍රීසි හිතන අතාර්ථයේදී අපි එකපාරයි ඒක වචන බහුවචන ස්වභාවය පෙන්වන්නේ. ඒ වාක්‍යයේ ආපහු පෙන්වන්න ඕනේ නැහැ. එතකොට ඒක හොඳට මතක තියාගන්න he does not eat fish නෙමෙයි. ඒක වැරදි. අපි ඒක හරි විදිය he does not eat fish. ඒ වගේම තමයි she does not eat fish. it does not eat fish. හොඳයි. ඊළඟට ඔයාලට මතක ඇති අපි be verbs වලදී ඉගෙන ගත්ත කෙටි ක්‍රමයක්. දැන් she is beautiful. ඒක අපි නැතර්ථයට හැරෙවි she is not beautiful. එතකොට she is not කියන එක කෙටි කරලා isn't කියලා අපි හැදුවා. she isn't beautiful. they aren't good. they aren't late. අනේ වගේ අපි කෙටි කළා. මෙතෙන්දී මේ do not කියන එකත් අපිට කෙටි කරන්න පුළුවන් don't කියලා. එතෙන්දී do not කියන වචන දෙක එකට එකතු වෙලා not එකේ o අකුර අයින් වෙනවා. ඒ අයින් වෙච්ච o අකුර වෙනුවට apostrophe එකක් පාවිච්චි කරලා තියෙනවා. එතකොට අපි බලමු do not කියන එක don't කියලා කෙටි කරලා පාවිච්චි කරනවා. does not කියන එක doesn't කියලා කෙටි කරලා පාවිච්චි කරනවා. I do not eat fish කියන එක I don't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. You do not eat fish කියන එක you don't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. He does not eat fish කියන එක he doesn't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. She does not eat fish කියන එක she doesn't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. It does not eat fish it doesn't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. They do not eat fish කියන එක they don't eat fish කියලා පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. දැන් ඔයාලට regular verb එකක් ඕනම regular verb එකක් අපි වර්තමාන කාලයේදී උක්ත ඒක වචනද බහුවචනද කියන එක සලකලා නැතාර්ථයට හරවන හැටි අපි ඉගෙන ගත්තා. අපි ඊළඟට බලමු past tense එකේදී කොහොමද අපි නැතාර්ථය හදාගන්න කියලා බලමු. මේකත් present tense එක වගේමයි. එකම දේ අපි past tense එකේදී do කියන එකට අපි පාවිච්චි කරන්නේ did කියලා. එතකොට අපි සංගවෙච්ච අර්ථයේ do කියන එක අපි එළියට ගන්නවා did කියලා. දැන් මම මාළු කෑවා කියන එක I ate fish වෙනවා. එතකොට ඒකේ සංගවෙච්ච ක්‍රියාව සංගවෙච්ච කරනවා කියන අදහස තියෙන්නේ did past tense ඉද. එතකොට ඒකට not එකතු කළාම did not වෙනවා. I eat fish කියන එක අතීත කාලේදී I ate fish කියලා අපි පාවිච්චි කරන්නේ past tense එකේදී I ate fish කියන එක නැත අර්ථයට හරවනකොට I did not eat fish කියලා අපි ඒක හදා ගන්නවා. එතකොට do කියන එක තමයි did උනේ past tense එකේදී. past tense එකේදී ඔයාලා දන්නවා ඒක වචන බහුවචන ભેදයක් අපි සලකන්නේ එකම විදිහට ක්‍රියාපදයේ දෙන්නේ. එතකොට I did not eat fish, you did not eat fish, they did not eat fish, he did not eat fish, she did not eat fish, it did not eat fish. ඔක්කොම එක විදිහට යන්නේ do not වෙනුවට did not කියලා අපි ඒක past tense එකේ හදාගත්තා. ඊළඟ මෙතෙන්දී මේ did not කියන එක අපි කෙටි කළාට පස්සේ didn't වෙනවා. I did not eat fish කියන එක I didn't eat fish කියලා කියන්න පුළුවන්.
you did not eat fish කියන එක you didn't eat fish. He did not eat fish කියන එක he didn't eat fish. She did not eat fish කියන එක she didn't eat fish. It did not eat fish කියන එක it didn't eat fish. They did not eat fish කියන එක they didn't eat fish. හොඳයි. දැන් ඊළඟට බලමු future tense එක. අනාගත කාලේ. කොහොමද අනාගත කාලයේදී අපි නැතාර්ථී වාක්‍යයක් හදාගන්නේ regular verbs එක කියලා. future tense එක ලේසි. අපි පළවෙනි මේ පාඩම ඉගෙන ගත්තා වගේ ඒකෙදී එක වචන බහු වචන ભેදයක් අපි සලකන්නේ. ඒකද අපිට ඊටාම ලේසි. එතකොට future tense එකේදී අපි දන්නවා අර do කියන එක අපි පාවිච්චි කරන්නේ will do. future form එක අනාගතයේදී will do කියලා පාවිච්චි කරන්නේ. එතකොට ඒක නැත අර්ථයට හරවද්දී අපි කරන්නේ not එක එකතු කරගන්නවා will එකට පස්සේ. verbs වල කලාව වගේමයි. I eat fish කියන වාක්‍යය අනාගතයේදී I will eat fish කියලා අපි හදනවා. ඒක නැත අර්ථයට හරනකොට I will not eat fish. You will not eat fish. They will not eat fish. He will not eat fish. She will not eat fish. It will not eat fish. Will not කියන එක අපි කෙටියෙන් පාවිච්චි කරන්නේ won't කියලා. එතකොට I won't eat fish. You won't eat fish. He won't eat fish. She won't eat fish. It won't eat fish. They won't eat fish. හොඳයි අපි තව examples ටිකක් බලමු. I drink tea කියන එක අපි නැතාර්ථයට හරවලා අපි බලමු කාල තුනකට දාලා. එතකොට වර්තමාන කාලයේදී I do not drink tea. එහෙම නැත්නම් I don't drink tea. මම තේ බොන්නේ නැහැ. past tense එකේදී අතීත කාලයේදී I did not drink tea. එහෙම නැත්නම් I didn't drink tea. මම තේ බිව්වේ නැහැ. future tense එකේදී අනාගත කාලයේදී I will not drink tea. එහෙම නැත්නම් I won't drink tea. මම තේ බොන්නේ නැහැ. මම තේ බොන එකක් නැහැ. අනාගත ස්වභාවයෙන් කියන්නේ. ඒ වාක්‍යය අපි දන්න සර්වනාම හතත් එක්ක I, you, he, she, it, they කියන සර්වනාම හතත් එක්ක එක්සැම්පල් එක මේ chart එකේ මම පෙන්නලා තියෙනවා පොඩ්ඩක් බලන්න. හොඳයි ඒත් එක්කම අපි පාඩමේ අන්තිමට අවසන් පැමිණලා තියෙනවා. දැන් අපි දන්නවා regular verbs වලින් කොහොමද නැතාර්ථී වාක්‍යයක් අපි හදාගන්නේ කියලා. මම ඔයාලට exercise එකක් දෙන්නම්. මෙන්න මේ වාක්‍ය ටික I study English. ඒ කියන්නේ මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. I read books. මම පොත් කියවනවා. I watch movies. මම චිත්‍රපටි බලනවා. I listen to podcasts. මම podcast වලට හුම්කම් දෙනවා. මෙන්න මේ වාක්‍ය ටික ඔයාලා practice කරන්න present tense එකේදී, past tense එකේදී, future tense එකේදී අපි දන්න සර්වනාම හතත් එක්ක මේ වාක්‍ය ටික නැතාර්ථයට හරවලා ලියන්න. මේක exercise එකක්. හොඳයි අපි ඊළඟ පාඩමේ කතා කරමු regular verbs වල ප්‍රශ්නාර්ථය කොහොමද හදන්නේ කියලා. question form එක. එහෙනම් අපි අදට පාඩමේ අවසන් කරමු. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. So if you are new to my channel, subscribe and click the notification bell and share it with your friends. Give it a thumbs up. If you have any questions, put it in the comment section below. And also if you have any suggestions about my videos, you can put it in the comment section below. I will see you in the next video.